මූලික ඉර ඇඳගත්තා. අත දිග ලකුණු කරගන්නවා 6මාරයි. ඊට පස්සේ ඒ අත දිග ලකුණු කරගත්ත තැන ඉඳලා 3මාර පල්ලයට ලකුණු කරලා ඉරක් ඇඳ ගන්නවා. අත වට 10නේ 1 2ට බෙදලා ලකුණු කරගන්නවා. ඊට පස්සේ මෙහෙම හැඩ ඉරක් ඇඳ ගන්නවා. ඊට මෙතන ලකුණු කර අත දිග ලකුණු කරගත්ත තැනට ඉරක් ඇඳිනවා. ඇඳලා අපි මේ වගේ පොඩි හැඩයක් ඇඳ ගන්නවා. මේව මැද්දෙන් කැපිලා යන්න මෙන්න මේ වගේ හැඩයක් අඳිනවා. මේ තමයි අත්කට හැඩයක් ඇඳ ගන්න. හරිද? දැන් ඊළඟට කරන්නේ මේ දැන් අත්කට මේම මැන ගන්නවා. දැන් අපිට තව ටිකක් ඒතර හොඳට පුළුවන් අත්කට මේ විදිහට ටේප් එක කොහොම තියලා මැන ගන්නවා. එතකොට අපිට ආවේ 8යි. අපි බලනවා මේ ප්‍රමාණය මෙතනක් තියෙනවද කියලා. මෙතෙන්ට තියලා ඔහොම රවුම. එතකොට 8ක් නෑනේ. 7මාරයි. පොඩ්ඩක් මදිනේ. මදි. එතකොට අපි මේ මදි ප්‍රමාණය මෙහෙම තේනවද? එහෙම ලකුණු කරලා ගන්නවා. එතකොට මේ විදිහට. හරිද? හරි. ওই විදිහට. පිටිපැස්සේ අත්කටත් ওই විදිහට මැන ගන්නවා. 6යි. ඊපස්සේ ඒකත් අපි මෙහෙම තියලා ලකුණු කර ගන්නවා. පිටිපැස්සේ අත්කට අඩුයි. ඒ කියන්නේ අර යට පැත්තේ පොට්ට නේද? අම්මා එකක් පෙන්නන්න. ඔතනින් බෑනේ. වීල් කරේ නැති හින්දා. ඔව් පොඩ්ඩයි. ඒක ඔය කහ පාටින් අඳින්න පිටිපස්සේ. පිටිපස්ස පැත්තෙන් රෙද්ද අනිත් පැත්තට ඒක මාක් කරන්න ඕනේ. ඔව්. ඒක නමලා මාක් කරන්න. හරි. දැන් අපි මේ යට පිටිපස්සේ අතේ මේ තියෙන පිටිපස්සේ අත කොටස දැන් අපිට මේක මේ පැත්තට ලකුණු කරගන්න වීල් එකකින් මෙහෙම හරි එහෙම නැත්නම් මෙහෙම නමලා මෙහෙම ගන්න බෑනේ. මෙහෙම නමලා මේ ලක්ෂය ලකුණු කරලා නමලා මේ ලක්ෂය ලකුණු කරලා එතන ඉඳන් මෙතෙන්ට රේඛාවක් දැන් අපි දැන් මෙතන වීල් එක පාවිච්චි කරන්නේ නැති නිසා අපිට මේ රේඛාව හරහා රෙද්ද නමලා මේ ලක්ෂය අපිට හොයාගන්න පුළුවන් එතකොට. ඒක හරහා මෙතෙන්ට ඉරක් අඳ ගන්නවා චෝක් එකකින් යටපැත්තේ. එතකොට අපිට පුළුවන් අත්කටේ පිටිපස්ස හරියටම හොයාගන්න. හරි නේද මං කිව්වා? හරි. එතකොට දැන් පැටලෙනවා නම් මෙතන ලියාගත්තා නම් හරි. අම්මා කියන්නකෝ දැන් මම මැද්දෙන් පෙන්නන්න. පැටලෙනවා නම් මේ ඉර ඉස්සරහට මේ ඉර පිටිපස්සට ඔය විදිහට ලියා ගන්න පුළුවන්. හරි. ඊළඟට දැන් එතකොට ඉවරද දැන් ඕක? දැන් මේ අත. ඕක තමයි අත. හරි. එතකොට දැන් කෙටියෙන්ම කපන විදිය මේ. හරි. එතකොට දැන් ඔන්න කපා ගන්න විදිය ඉවරද? ඔව්. හරි. අඳින විදිය. අඳින විදිය ඉවරයි. දැන් ඉතින් ඊට පස්සේ කපා ගන්න තියෙන්නේ. හරි. දැන් කපනවද? ඔව් කපන්න. හෙට උදේට කපනවද? දැන් කපන්න. දැන් ඔන්න අපි ඇඳගත් එක කපා ගන්නයි යන්නේ. හරි. අම්මා දැන් ඔයා පැහැදිලිව යාළුවන්ට කපන විදිය අර කලින් ඇඳගත් එකත් එක්කම මේ කතා කරන ගමන් කපන විදිය පෙන්නන්න නැත්නම් මේගොල්ලෝ රෙද්ද මැද්දෙන් කපා ගනි. අවුල් වෙන්නේ. සෝරි. මේ පෙන්නලා කියලාම කතා කරලාම කපන්න. ඒක පැහැදිලි කරන ගමන් කපන්න. දැන් අත ඉස්සලාම අතින් අපි කමන්නේ අතෙන් වුණත් කමක් නැහැ. ඉස්සලාම දැන් අපි අත මේ ඇඳගත්ත විදියට කපනවා. හැම වෙලේම මැවුම් ආසේ අඟල් භාගයක් වගේ තිබ්බට කමන්නේ. භාගයක් ඇති අත් කටට හැඩේට මේ සයිඩ් එකට හැම වෙලේම අඟලක් තියන්න ඕනේ මැවුම් ආසේ. වැඩියෙන් තියන්න ඕනේ. ඒ කියන්නේ ඒක අපි කරන්නේ මොකද හදිසියෙ ලොක් කරන්න උනොත් එහෙම මහත් වුණොත් ආයෙ පස්සේ ඇවිල්ලි වෙරලා එයා ලොක් කරලා දෙන්න කිව්වොත් පවුනේ. ඒ හින්දානේ. ඔව්. හැම වෙලේම. හරිනේ. හරි. දැන් මේ මැද්දෙන් කට් මාක් එකක් දා ගන්න ඕනේ. අපේ උර හිස මැද්දට එන හරි. දැන් පෙන්නන්න. ඕ මේ. ඕක පෙන්නන්න දැන් යාළුවන්ට දැන් ඔයාට පුළුවන් වුණාට ඒගොල්ලන්ට නෑ නේ දිගන්න නෙමෙයි. පිටිපස්සේ කොටස සහ ඉස්සරහා කොටස දෙක වෙනවා. දැන් ඔයා දැන් කැපුවේ ඉස්සරහා පැත්තනේ අම්මා. ඒක ඕකේ. පිටිපස්ස එකත් හරියට කපලා පෙන්නනවා නිපැත්ත හරවලා. නැත්තම් යාළුවන්ට තේරෙන්නේ නෑ. ඔයාට තේරෙනවා වගේ ඒගොල්ලන්ට තේරෙන්නේ නෑ. වීල් කරන්න ඕනේ නැහැ අම්මා. වීල් කරන්නේ නැතුව. බෑනේ දැන් පිටිපස්ස ලකුණු කරගන්න එපා. හරි දැන් ඔය මොකක් උඩ තියලා හරි. වීල් එක නැති අයත් ඉන්නවනේ. එහෙමුණොත් මෙහෙම කරන්න. මේක මෙහෙම රෙද්ද නමලා ඔහොම ඉරක් කරන. හොඳට මාක් එක හිටින විදිහට ඔහොම නමා ගන්න. හරි.
එතකොට ඒක හිටිනවනේ. ඔව් ඒක තමයි මං කිව්වේ. හරිනේ. හරි. මේ වෙලේ පැතිරි තියෙන නෑ ඒක මේක අඳින්නද? කමන්නේ. අඳින්න නෑ. හරි ඕන් නැහැ. දැන් ඔය නවපු ඉර උඩින් විතරක් අඳින්නකෝ. ඔය අනිත් පැත්ත හරවලා අඳින්නේ. දැන් ඔය අඳින්නේ අර නවපු ඉර උඩින්. හරි. හරිනේ. ඉන්න. ඔයාගේ ඉස්සරහ පැත්ත. මේ තියෙන ඉස්සරහ පැත්තේ මෙන්න රයිට් හරි. ඕකනේ කරන්න ඕනේ. හරිනේ. ඔන්න දැන් පිටිපස්ස පැත්තේ අපි අර ඇඳගත් එක ආයේ මේ තියෙන්නේ පිටිපස්ස. ඔව් ඒක පෙන්වන්න යාළුවන්ට පිටිපස්ස පැත්ත අනිත් පැත්ත කොහොමද ආවේ කියලා. මෙහෙමනේ. ඔව්. මෙන්න ආපු ඉර මේ ඉස්සල්ලාම ඇඳගත්ත අත. දැන් ඉස්සරහ පළුවටමනේ අපි පිටිපස්සට ලකුණු කරගත්තේ. ඉන්න මේ තියෙන්නේ ඒකටම තමයි අපි ඇන්දේ. මේ තියෙන නිල් පාට ඉර ඉස්සරහා පැත්තට එන එක. මේ තියෙන්නේ අපි පිටිපස්ස පැත්තට ඇන්ද එක. අපි ඒක මේකේ නමලා ගත්තට පස්සේ ඔන්න අනිත් පැත්තෙන් මාක් කරගත්තා. හරි නේද මං කිව්වේ? ඔව් හරි. හරි. එතකොට මේකේ වැඩි කොටසක් කපලා අයින් කරන්න. එතකොට යාළුවන්ට පැටලෙන්නේ. දැන් මෙතන මැවුම් වාසි ටිකමනේ මෙතනට. ඒක අපි අඟලක් හිටින විදිහට ඔහොම අඟලකට වැඩි ටිකක් තියාගෙන ඔව් කොච්චර තියාගත්තද කමන්නේ අපිට ඕලොක්කෙන් ඒක අඩු කරගන්න පුළුවන් කැමති ප්‍රමාණය. හරි. අම්මා දැන් ඒතර අත ඉවරද? ඔව් මේ තියෙන අත කැපෙන්නේ එන විදිහ. නැවත වරක් පෙන්වන්න යාළුවන්ට ඉස්සරහ සහ පිටිපස්ස මොකක්ද කියලා. මේ තමා මුලින්ම ඇඳ එක නිල් පාටිරෙන් තියෙන සම්පූර්ණ ඉස්සරහට. මේ තියෙන්නේ අත මැද්දෙන් නැමිලා හරියටම මූට්ටුවට සෙට් වෙන තැන. මේ දෙකනේ මෙතනනේ සෙට් වෙන්නේ. මෙතන තමයි මූට්ටුවට සෙට් වෙන තැන. ඊට පස්සේ මේ තියෙන්නේ පිටිපස්සට එන අත්කටේ පිටිපස්සට එන අන්තිම කොන. මේ තියෙන්නේ ඉස්සරහ කොන. අපි ඒක පිටිපස්සේදී ගත්තොත් දැන් මේ ඉස්සරහ පැත්ත දිග වැඩියෙන් තියෙනවා පිටිපස්ස පැත්තේ දී මැහෙන්නේ මෙතෙන්ට. මං හිතන්නේ දැන් පැහැදිලි වෙයි. මේ තියෙන්නේ අපි උඩ මූට්ටුවට එන තැනට දාගත්ත කට් මාක් එක. හරිනේ තමයි. හරි. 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 දැන් ඒක පැත්තකට කරමු අපි. ඊට පස්සේ දැන් මොකද්ද ඔයා කපන්න යන්නේ? දැන් පළුව කපන්නයි හදන්නේ. මේ ඇද ටික සෙද්දේ ඇද ටික අයින් කරලා. අම්මා අඟල් භාගයක් විතරද ඔයා තියන්නේ වාසිය? යටට භාගයක් තියෙනවා. හරිනේ. කරවටේටත් භාගයයි. ඔය පොඩ වැඩිපුර තියා ගන්නකොට ඔව් ඕක ටිකක් වැඩිපුර තියා ගන්නකොට අපි කැමති මොකද ඕලොක්කේ මතන්නේ නෑ කරට ඒව ඕලොක්කේ නෑනේ කරවල් කරට භාගයයි. ඔව්නේ. උරහිසට භාගයක් ඇති. හරි. ඊපස්සේ සයිඩ් එකට තමයි ඔය තමන් කැමති ප්‍රමාණයක් තියාගන්න ඕනේ. මොකද මහත් වෙනවා නන්නේ. නෑ ඇත්තටම පුළුවන් තරම් තියලා දෙන එක හොඳයි. මොකද මේ වෙන ඒ කලර් එකේ වෙන සාරියක් ගත්තාම හරි බ්ලවුස් එකක් අඳින්න පුළුවන් ලොක් කරගෙන මහත් වෙච්ච කෙනෙකුට. ඔය ඉතින් මාරු කර කර අඳින්නත් පුළුවන් එකක්. ඒකනේ. හැම වෙලෙම කස්ටමර්ගේ පැත්තෙන් හිතන්න ඕන අපි. හරි. තියෙන ඉස්සරහා පළු. ඒ වුණාට කස්ටමර්ස්ලා අපිට එහෙම හිතන්නේ. දැන් අපි දැන් ඉස්සරහා පළුවේ දැන් මේ අනිත් පැත්තේ මුකුත් නැහැනේ ලකුණු වෙලා. ඒව ටික ලකුණු කරගන්න නම් මේ ඩාට් එක ඇඳ මැද ඉරට කට් මාක් එකක් දාගන්නවා. ආයි මේ උඩ මෙතන තුඩ තියෙනවනේ පපුව මැද්දට ගත්තේ මෙතන ඔහොම උස්සලා පොඩ්ඩක් ලකුණු කරගන්නවා. ආයි පපුවේ යට ටික ඔහොම ලකුණු කරගන්න. එහෙම නැත්නම් මේ ඉර ඔන්න ඔහොම දෙකට නමලා ඉරක් හැටියට අඳගෙන ඔහොම ඉරි ටික නමාගෙන ලකුණු කර ඒව ඉතින් තීරෙන්නේ. නෑ තීරෙන්නේ ඒව පෙන්වන්න ඕනේ. හරිනේ මේ තියෙන්නේ දැන් අපි අනිත් වීල් එකකින් මේක ඉතින් ලේසි කාබන් කොළ තියාගෙන උච්චරේ තියෙනවා. හයියෙන් කතා කරන්න. වීල් එකක් තියෙනවා නම් මේක ලේසි. එහෙම නැති අයට මේ ඉතින් පහසුවට කරගන්න පුළුවන්. මේ කියන දේවල් හයියෙන් කියන්නේ නැහැ. මට තනිතර කියන්න බෑ. හරි. එච්චරයි. ඒ බලුව එච්චරයි. ඩාට් එකත් එතකොට යට පැත්ත එක ලකුණු වෙලා තියෙනවා. ඔව්. ඒතර ඕකේ යට පැත්ත කියන්නේ වම් පැත්ත සහ දකුණු පැත්ත. දකුණු පැත්ත. හරි. ඔය රෙද්දේ ඒ පැත්තට ඩාට් එක මාක් කරා කියන්නේ පපුවට එන වම් පැත්ත සහ දකුණු පැත්ත එකම වෙලා. ඒතරම බලන්න මේ පැත්තේ ඔය ගොඩක් දේවල් නේද තියෙනවා. අනිත් පැත්තේ තියෙන ඩාට් එක විතරයි. මේ පැත්තේ ඕනේ එච්චරද? ඔව්. මේව ඉතින් තේරෙනවනේ අඟල් භාගයයි. මෙතන වාට ටිකක්
මේ විදිහට ඒක ඉර ලකුණු කරගන්න. මේක පෙන්වන්නේ මහන්න බැරි අය. ඒකට ප්ලීස් ඔක්කොම පෙන්වන්න. හරිනේ. දැන් මේ සයිඩ් එකේ ඉර ඒකත් අපි ඇඳගන්න. හරි. අඳින්න ඔක්කොම අඳින්න. හරිනේ. දැන් ඔක්කොම ඇඳොත් යටට භාගයයි. ඒතර ඔයාලා ලේසි ඕන නම් මෙහෙම ඉරි ටික නමලම මාක් කරමු. ඒව කියලා දෙන්න. දන්නේ නැති අයට මේ කියන්නේ. අපි දන්නේ නැහැ මොකුත් ඕවා ගැන. ඔයා තමයි දන්නේ. එහෙම කරන් දෙකෝ අපි. ඉරි ටික. හරි. අනේ උරේ හිසේ තිර. අනිත් පැත්තට. දොයියන්ට කලබලයි. අද ඔක මහලා තමයි ඉදි කරවන්නේ. කරවල් වල අඟල් භාගයයි. මේ අද ඔයා ඔක මහලක් දෙන්න ඕනේ යා. අද නිදා ගන්න දෙන්නේ ඔයාට. හරිද? හරි. මේ ඔක්කොම කොටස් ටික මේකේ තියෙනවා. හොඳ අම්මා. අර මේ මොනවාද මේ ඉරි නම් ඉතින් අර අඳිද්දි විතරයි ඕන වෙන්නේ. ඒක ඉතින් ඇඳින ඕනේ. ඕනේ. ඊළඟ පොළොත් පෙන්නන්න. අනේ පව්වය. දැන් පිටිපස්සත් ඔක්කොම ඇඳලා වෙන්නන්න අම්මා නැත්තම් තේරෙන්නේ නැහැ නේ අපිට. මේවා ඉතින් දැන් මේ රෙදි මදිවට තියෙනවා නම් මේ දැන් මම කරන දේ මේකෙන්ම නමන්න පිටිපස්සේ ඇතුළට ඒ හින්දා ටිකක් වැඩියෙන් තියෙනවා. ආයි කියන මොකද්ද? දැන් අර ඇතුළට නමන්න ඕනේනේ. ඔව්. නැවුම් වාසි. ඒ හින්දා මම ටිකක් වැඩියෙන් තියෙනවා එකමාරක්. ඉනේ යට ටික පිටිපස්සේ පළුවේ ඉනේ යටට එකමාරක් විතර තියලා තමයි කපන්නේ. පිටිපස්සේ පොඩි අර දාරයක් වගේ එනවන්නේ. ඔව්. ඒක ටික වැඩිපුර තියන්න ඕනේ. ඔව් මොකද අර සාරි බ්ලවුස් ඉස්සරහා පැත්ත අර එන විදිහට නෙමෙයි ඔව් යට පැත්තේ ඉන්නේ. ඔව් වෙනස්. හරි. සාරි බ්ලවුස් එකම කියලා කියන්නේ බා මේක හැම ඇඳුමකම මූලික කොටස. ආයෙ හයියෙන් කියන්න. සාරි බ්ලවුස් එකම කියලා කියන්නේ බා මේක ඕනම ඇඳුමක් මහන්න ඕන මූලික කොටස. මූලික දැනුම. දැනුම. හරි. හරි කියන්න. හරි. මූලික සයිඩ් එකත් අර වගේම වුණාසි කියලා ඊට පස්සේ අත්කටවටත් භාගයක් තියාගෙන ඔයා දැන් දන්න දේවල් මොකුත් කියන්න දෙන්නේ නැතු ඉන්නේ නෑනේ. නෑ ඔක්කොම දැන් කියලා දිනවා. ඔයා ඉතින් මාව හාරාර ගන්නවා. කරටත් ඔය විදිහට තියාගෙන කපන්න. දැන් අනිත් පැත්තට ලකුණු කරගන්න මේ ටික මෙහෙම නමලා ඉරි ටික ලකුණු කරගන්න. නෑ චෝක් කරගෙන එන්න. හරි මනෝලන්න. මට නම් බෑ කවුරුන්නේ. මං හවුවොත් එක්ක කැමරාව පැත්තකට යනවා. මනෝලන්න. හරි මේක. ලකුණු කරගත්ත ඉරි ටික. කො ඇන්දේ නෑනේ. හොරට නැන්දේ. පේන්නේ අපිට. කළු පාට මේ. මුඩ ඇන් පෙවුන්නේ අපිට. මේක පෙවුන්නේ නැද්ද? හරි. පෙවුන්නේ ඒක අත්කට පෙවුන්නේ හරියට. හරියට අඳින්න කඩිරි බෑ අපිට. අපි දන්නේ දන්නේ නැති අයට හරියට පෙන්වන්න. හරි. හරි ඉච්චරයි. පිටිගන්න. එතකොට දැන් ඇඳලා කපලා ඔක්කොම ඉවරයි. ඔව් දැන් හරි. දැන් මේ කලවල් වලට මේ ඇතුළට නමන පටි. ඒවා පෙන්නන්න කපන එක. ඒවා කපන්න පෙන්නන්න ඕනේ. ඔව් ඔය ටික අයින් කරලා පෙන්නන්න. හරි. දැන් මේ ඉතුරු වෙච්ච කෑලි වලින් තමයි ඒවා කපා ගන්න. හරි. මම මේකෙදි පොඩ්ඩක් ඈතට ගියර කපන්නේ නැහැ නේද? ඒක ලං කරලා පෙන්නන්න ඕනේ නැති සීන් එකක් නේද ඉන්නේ. ඔයාගේ මූණක් පොඩ්ඩක් පෙන්නන්න. නෑ නෑ. එපාද? මේ දැන් අර පිටිපස්සේ පාළුව මෙහෙම නැම්මටනේ ගත්තේ. නැම්මට කියන්නේ මෙහෙම විවර හැරෙන්නේ නැතුවනේ කෙලින්මනේ. ඒක ඒ වගේම රෙද්දක් අරගෙන මේ ඔහොම තියෙනවා. තේරෙනවද? ඔව් පේනවා. හොඳට පේනවා. දෙල දැන් මෙහෙම කර කපා ගන්නවා. ඔය කියන්නේ අර කරේ ඇතුල් පැත්තට නමලා අපි මහන කොටසනේ. ඔව්. මේ වගේ එකක් තමයි එන්නේ. මෙන්න මෙහෙම. උඩට තිබ්බම පේනවනේ. මේක තියලා රෙද්දට. හරි මම ඕවා මහලා මේ ටික මෙහෙම කපලා ඊට පස්සේ අනිත් ටික අපිට ඕන ප්‍රමාණයට මීට වඩා අඩුවට ඕන නම් අඩුවට කපා ගන්න. ඔව් ඒක පස්සේ කපන්න පුළුවන්. ඔව් දිගෑරියා මේ පිටිපස්සේ කර. හරි. ඒක ටිකක් එහෙම පෙන්නන්නම්ම. අර වාටිය ඇතුළට අපි නමලා මහලා ඇතුල් පැත්තට නමලා
ඇතුල් පත්තෙන් ඔව් ඒව අර මහනකොටනේ බ්ලයින්ඩ් පෙන්නන්නේ. අර බ්ලයින්ඩ් විදිහට මහන එක. ඔව් ඒව අපි මහනකොට පෙන්නන්නම්. ඉස්සරහටත් ඒ වගේම කර කපා ඔව් ඒකත් ගන්න පෙන්නන්නම්. ඕනේ. ඔය ඉතුරු කෑලි වලින් ඕක දැන් වැඩිපුර තියෙනවා නම් අපිට මහන වෙලාවට අයින් කරගන්න පුළුවන් නේ. ඔව්. මේකෙත් මේ ඕක දෙකට මැද්දෙන් කපලා ආයෙ ජොයින් කරලා නිකන්නේ. හැඩේ ගන්න ඕනින්ද කරේ. නේද? නෑ මේ ඉස්සරහ පළු දෙකනේ. ඒ හින්දා අපිට පළු දෙකක් ඕනේ. ඔව් හරි සමාන. පළු දෙකයි. හරි. නෑ මට මතකයි දසම් මම ඕවා එකක් මානකොට දෙක ඒ අර රෙදි මදි වුණාම දැන් මේක මේ දැන් මේ පිටිපැස්සේ රෙදි අපිට දැන් මේ මදි වුණාම ওই ඉතුරු වෙන කෑලි මේ දෙක වෙන් වෙන්න ගන්නවා මේ මැද්ද. ඒක තමයි මට මතකයි ඔයා මට ජොයින්ට් එකක් දාලා දීලා තියෙනවා මහන්ද. ඒ විදිහට. හරි. දැන් එතකොට ඒකත් ඉවරද? තව මොනවද කපන්න තියෙන්නේ? දැන් අපි මේ කාටනේ කැපේ දැන් අනිත් අතට කපන්න. රෙදි තනි අතනේ අපිට දැන් කැපුනේ. හරි. දැන් ඉතුරු කෑල්ලේ මේක කපන්න. අයියෝ මට දුයි මතයි. ආයෙ හිත මහම්. නෑ රැයට මානවා. නෑ මේ කෑලි දෙකක්ම අක්කටි. මේක දැන් ඉරි වැඩිලි මහනකොට පෙන්නන්න. නේ මේ පැත්තේ. දැන් ඔය දෙකම ආයෙ කපන්න දෙන්නේ. ඔව් හරි මේක මූලික එකනේ. එහෙම අත කපා ගමුකෝ. හරි. දෙකම හරි ඒක ප්‍රශ්නයක් කරගන්නෙම හරිනේ. මට ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඔබ බලන අයට ප්‍රශ්නයක් වෙනවා. ඒක දැන් මේ මම කල්පනා කරන්නේ ඔය බ්ලවුස් එක ඕක මහල් ඉවරලා ඕක අන්දලා දෝනිය කොහෙද අරින්නේ කියලා. මේක මේ එහෙම අඳින එක නෙවෙයි ඉතින්. ඔය මොකද ආයි නවනේවා කියන්නේ නෑ දැන් අපි දැන් අනිත් අත ලකුණු කරගන්න එපා. එක දැන් ඔය අත් දෙකම හරි. දැන් මේ අපි හදන්නේ කලින් එක අතක් කැපුවා. දැන් මේ අත් දෙකම එකපාර කපා ගන්න හැටි පෙන්නන්න යන්නේ. රෙදි දෙකම දෙකට නමලා. දැන් ඒවා කියන්නේ නැතුව කරන්න එපා. දැන් අර මුලින්ම කපාගත් එක ඉතින් අනිත් එකට ලකුණු කරගන්න එපා අනිත් අතට. ඉරි ටික. දැන් මේ අර දැන් මේ ඉස්සෙල්ලා අපි එක අතක් කපනකොට දෙපාරක් තුන් පාරක් පාට වලින් ඇඳ හින්දා ඒක තේරෙන්නේ කැතයි තේරෙන්නේ නැද්ද කියලා හිතලා දෙකම එකපාර කපා ගන්න අර කලින් කපු එකම උඩින් තියලා මාක් කරලා කපා ගන්න යන්නේ අත් දෙකක් මේකපාර අපිට රෙදි. ඒ යාරෙන් කෑලි දෙකක් කපන්න තරම් කෑලි ඉතුරුලා තිබ්බා. ඕගොල්ලන්ට තේරෙන්න ඔය ලේසි වෙන්න අපි දෙකම ආයෙ කපන්නයි යන්නේ. අපිට වැරදිලා නෙමෙයි ඈ. අපිට චුට්ට වැරදුනාද? නෑනේ. අනේ මේ අත. ඒකෙත් රෙදි වල. හරි ඉතින් කමන්නේ මම ඔයාලට කිව්ව අරකට එහෙම අවුලන්නේ නෑ. හරිනේ දැන්. හරිනේ දැන් නෙමෙයි දැන් ඔයා මැදලා ඉවරක් කරන්න පටන් ගත්තා නම්. හරි ඉවරයි. ඔව් වටේ යන්දින්නේ පොලිසියෙන්ද? කඳාන්ට කතා කරනවා රාගමටද? දෙකේම නෑ දැන් තියෙන්නේ මහා බාගේ. ඒකවත් දන්නේ. හරි. පොලිසිය යන ගන්න වැරදි කරන්න එපා. හරි දැන් ඔක්කොම ඉවරද? දැන් කප්පු කෑලි ටික පෙන්නන්න ඔක්කොම ටික. මේ අත් දෙක. දිගහැරලා පෙන්නන්න. අත් දෙක. හරි. මේ ඉස්සරහා පළුව. කරගන්න එක මේ ඉස්සරහා පළුවේ කරට කපා ගන්න එක. හරි. මේ පිටිපස්සේ පළුව. හරි. මේ පිටිපස්සේ පළුවේ එහෙම තියෙනවා. හරි. දැන් අපි ඊළඟට මේක මහලා පෙන්වනවා ඔයගලන්ට ඊළඟ වීඩියෝ එක බලලා channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. මෙයා පාවුනේ bell icon එක click කරන්න. මොනවා හරි අහන්න තියෙනවා නම් අහන්න තියෙනවා නම්